ආයුබෝවන් සැමට කලින් සත්‍ය හරියටම කියන සියත රාත්‍රී පුවත් විකාශයයි මේ මම ලක්ෂිකා ප්‍රනන්දු ප්‍රථමයෙන් සිරස්තල කොළඹ ගම්පහ හැර සෙසු දිස්ත්‍රික්කවල ලබන 26 වනදා සිට දිස්ත්‍රික් අතර ගමනාගමන කටයුතු ආරම්භේ කොළඹට ඇතුළු නොවි ස්ථාන 6කින් බස් රථ නැවැත්වීමට පියවර ලොව පුරා ඉස්ලාම් ජනතාව බැතියෙන් සමරන රාමසාන් දිනය අදයි කොවිඩ් ආසාදිතින් 1100 ඉක්මවද්දී වෛරසයෙන් සුව වූ ගණන 674ක් ලෙස ඉහළට විසඳුමක් නැතිනම් ඉදිරියේදී බේකරි නිෂ්පාදන බල මිල වැඩි කරනවා බේකරි හිමියන්ගේ සංගමය කියයි අනුවන කම ගෙන ආමාරයා තලයිබාන් සංවිධානය දින 3ක සටන් විරාමයක් ප්‍රකාශයට පත් කරයි ප්‍රථමයෙන් දේශීය පුවත් අද දින කොවිඩ් 19 ආසාදිතින් 29 දෙනෙක් හමු වීමත් සමග මෙරටින් වාර්තා වන සමස්ත ආසාදිතින් සංඛ්‍යාව 1118 දක්වා ඉහළ ගොස් තිබෙනවා අද දින හමු වූ සියලු ආසාදිතින් කුවෙට්හි සිට පැමිණ නිරෝධායන මධ්‍යස්ථාන දෙකක රැඳී සිටි පුද්ගලින් වන බවයි සෞඛ්‍ය අංශ පවසන්නේ कोविड-19 वायरस से आसादने उपद्रव क्रीन विषय नवदिनों को परिपादव अद पश्चरूपन विटवार ताऊना अदाल आसाद दिन अधूरीन विषय आठ दिनों को में कुवेट राज्य सिटे मेरठ के बैमिनन त्रिकुणा माले सह मिन्नेरे यन निरोधायन मध्यस्थान वाले निरोधायन लक्ष्मी में सिटने पुत क्रीन पावाई सौख्य सेवा अध्यक्ष जनरल विशे� එසේම අනෙක් පුද්ගලයා ඉන්දුනීසියාවේ සිට මෙරට පැමිණි අයෙක් වෛරසය ආසාදනයේ වී ඉන් පූර්ණ සුවය ලැබූ පුද්ගලින් සංඛ්‍යාව 674. එසේම වෛද්‍ය අධීක්ෂණය යටතේ තවදුරටත් රෝහල්ගතව ප්‍රතිකාර ලබන සංඛ්‍යාව 435ක්. මේ අතර වෛරසය ආසාදනයේ වී රෝහල්ගතව ප්‍රතිකාර ලැබූ තවත් නාවික හමුදා සමාජිකයින් 10 දිනකෝ පූර්ණ සුවය ලබා රෝහල්වලින් පිටව ගිය බවයි නාවික හමුදා මාධ්‍ය ඒකකයේ සඳහන් කළේ. ඒ අනුව වෛරසය ආසාදනයේ වී පූර්ණ සුවය ලැබූ සමස්ත නාවික හමුදා සමාජිකයින් සංඛ්‍යාව 293ක්. එසේම ගත වූ සති 3ක කාලය තුළ මෙරට බාහිර සමාජයෙන් කිසිදු වෛරස් ආසාදිතයෙකු හමු නොවී ඇති බවයි වසංගත රෝග විද්‍යා ඒකකයේ වැඩිදුරටත් පවසන්නේ. මේ අතර පවතින වසංගත තත්ත්වයේ හමුවේ මෙරටට පැමිණීමට නොහැකිව බංගලාදේශීය රැඳී සිටි ශ්‍රී ලාංකිකයින් 273 දෙනෙකු අද අලුයම දිවයිනට පැමිණියා. පවතින වසංගත තත්ත්වයේ හමුවේ ශ්‍රී ලංකාවට පැමිණීමට අපේක්ෂිත විදේශගත ශ්‍රී ලාංකික ශිෂ්‍යයින් නැවත ගෙන්වා ගැනීමේ වැඩපිළිවෙල පිළිබඳව අද පැවති මාධ්‍ය හමුවකදී අමාත්‍ය බන්දුල ගුණවර්ධන මහතා මෙලෙස අදහස් පළ කළා. දැනට විදේශ විශ්වවිද්‍යාලවල ඉගෙනුම ලැබු ශිෂ්‍ය ශිෂ්‍යාවන් 3000ක් පමණ ලංකාවට ගෙනවිත් තිබෙනවා. තවත් ලේඛනේ 3000කට ආසන්න ප්‍රමාණයක් ගෙන්න ගන්නට කියලා ආයාචනය කරනවා. අපේ හෝමාගම දියගම තිබෙන මොරටුව විශ්වවිද්‍යාලයේ තාක්ෂණික ආයතනයේ ඉතාම හොඳ පහසුකම් සහිතව තියෙන නේවාසිකාගාර සම්පූර්ණයෙන් විදේශවල සිට පැමිණෙන දරුවන්ගේ නිරෝධායන ක්‍රියාවලිය සඳහා ලබා දීලා තිබෙනවා. කොතරම් අවශ්‍යතාවයේ තිබුණත් ඒ සියලු දෙනා නිරෝධායනී කිරීමේ වැඩපිළිවෙල ක්‍රමානුකූලව තමයි වර්ධනය වෙන්නේ. එක්වර කරන්න ප්‍රාතිහාරිකින් මෙන් කරන්න පුළුවන් කමක් නැහැ. කොවිඩ් 19 වසංගත තත්ත්වයට එරෙහිව ප්‍රතිකාර සේවාවන් ශක්තිමත් කිරීමට නවීන පරිගණක මෘදුකාංගයක් කොතලාවල ආරක්ෂක විශ්වවිද්‍යාලයේ පරිගණක පීඨයේ පරීක්ෂණ කණ්ඩායමක් විසින් නිර්මාණය කර තිබෙනවා. මෙම මෘදුකාංගයේ මගින් රෝගියා සහ වෛද්‍යවරයා අතර පළතායේ වීඩියෝ සංනිවේදනයක් ඇතිකර එමගින් සෞඛ්‍ය කාර්ය මණ්ඩලයට රෝගී වැළඳීමේ අවධානම අඩු කරනු ලබනවා. එසේම රෝගියාගේ සෞඛ්‍ය තත්ත්වය අනුව ගිලන් රථයක් රෝගියාගේ නිවසට යැවීමට හෝ මහජන සෞඛ්‍ය පරීක්ෂකවරයාගේ නිරීක්ෂණය යටතේ නිරෝධායනයට ලක් කිරීමටද අවශ්‍ය තීරණ ගැනීමේ පහසුකම්ද මෙම මෘදුකාංගයේ මගින් වෛද්‍යවරයාට සලසා තිබීම විශේෂත්වයක්. කොවිඩ් 19 මාරාන්තික වෛරසයේ ලෝකයේ පුරා පැතිර යාමත් සමග දිනකට ජීවිත දහස් ගණනින් අහිමි වන්නේ ඇසිපිය ගස නාශනයකින්. කෙසේ වෙතත් වෛරසයේ හමුවේ මේ වන විට ලෝකයේ බොහෝ රටවල් යලිත් නව චවයකින් සිය කටයුතු ආරම්භ කරමින් පවතිනවා. සියලුම ජීවයන්ගේ පැවැත්ම ස්ථාවර කිරීම උදෙසා නව එන්නත් පිළිබඳව පරීක්ෂණ කටයුතු සිදු කිරීමටද බොහෝ රටවල් විවිධ ක්‍රමෝපායන් අනුගමනය කරන්නේ වෛරසයේ හමුවේ පරාජය බාර නොගනිමින්. වෛරසය ආසාදනයේ වී ලොව පුරා පූර්ණ සුවය ලැබූ පුද්ගලින් සංඛ්‍යාව 2254299ක්.
මෙතර වෛරසය ආසාදනයේ වීරෝහල්ගතව ප්‍රතිකාර ලැබූ 107 හැවිරිදි කාන්තාවක් පූර්ණ සුවය ලැබූ පොතක් විදස් මාත්‍ය මෙලෙස වාර්තා කර තිබුණා. මෙතර වෛරසයෙන් දැඩි බලපෑම් එල්ල වූ අමරිකාවේ වෛරසය ආසාදනයේ වීමේ ගිය අමරිකානු පුරවැසියන් වෙනුවෙන් අමරිකාවේ ද නිව්යෝක් ටයිම්ස් පුවත්පත සිය මුල් පිටුව මෙලෙස වෙන් කර තිබුණා. ඒ අනුව එරට මියගිය සමස්ත පුද්ගලයන් අතුරින් දහසකට අධික සංඛ්‍යාවකගේ නම් ඇතුළත්ව ඇති බවයි විදේශ මාධ්‍ය වාර්තා කරන්නේ. අදාළ පුවත්පත වැඩිදුරටත් පෙන්වා දෙන්නේ සිය පුරවැසියන්ගේ ජීවිත මෙලෙස අකාලයේ අහිමි වී යාම ගණනය කළ නොහැකි පාඩුවක් වන බවයි. අන්තර් පළාත් බස් සේවා එළඹෙන 26 වෙනිදා සිට ආරම්භ කරන ලෙස අමාත්‍ය මහින්ද අමරවීර මහතා අදාළ නිලධාරීන්ට උපදෙස් ලබා දී තිබෙනවා. ඇදිරි නීතිය ලිහිල් කරන ලබන 26 වෙනිදා සිට කොළඹ සහ ගම්පහ දිස්ත්‍රික්ක හැර සෙසු පළාත් අතර අන්තර් පළාත් බස් රථ සේවා ආරම්භ කරන ලෙස ප්‍රවාහන සේවා කළමනාකරන අමාත්‍ය මහින්ද අමරවීර මහතා ලංකා ගමනාගමන මණ්ඩලයට අද පැවති සාකච්ඡාවකදී උපදෙස් ලබා දී තිබෙනවා. එම සාකච්ඡාවේදී ලබන 26 වෙනිදා කොළඹ ගම්පහ යන දිස්ත්‍රික්ක හැර සෙසු දිස්ත්‍රික්කවල බස් රථ දහවණිය සම්බන්ධයෙන් කරුණු කිහිපයකට එළඹ තිබෙනවා. ඒ අනුව මාර්ග පහක් ඔස්සේ කොළඹට පැමිණෙන බස් රථ කොළඹ දක්වා දහවණිය නොකිරීම මටත් නුවර පාරේ පැමිණෙන අන්තර් පළාත් බස් රථ දහවණිය කිරීම නිට්ටඹෝ දක්වා සීමා කිරීමටත් කොළඹ පහ පාරේ පැමිණෙන අන්තර් පළාත් බස් රථ මිනුවන්ගොඩ දක්වා පමණක් දහවණිය කිරීමටත් ගාලු පාරේ පැමිණෙන අන්තර් පළාත් බස් රථ පානදුර තෙක් පමණක් දහවණිය කිරීමටත් අවිස්සාවෙල්ල හරහා කොළඹට හයි ලෙවල් හා ලෝ ලෙවල් පාරේ ගමන් කරන අන්තර් පළාත් බස් රථ අවිස්සාවෙල්ලෙන් නතර කිරීමටත් අනුරාධපුර පුත්තලම සහ කුලියාපිටිය සිට මීගමුව පාරෙන් කොළඹට එන අන්තර් පළාත් බස් රථ මීගමුවෙන් නතර කිරීමටත් දක්ෂිණ අධිවේගී මාර්ගයේ සිට පැමිණෙන බස් රථ කොට්ටාව දක්වා පමණක් දහවණේ කිරීමටත් බස් රථ දහවණය පෙරවරු 4:30 සිට පස්වරු 6 දක්වා සීමා කිරීමටත් එම සාකච්ඡාවේදී තීරණය කර තිබෙනවා. මෙම බස් රථ වලින් ගාස්තු අය කළ යුත්තේ එම බස් රථ නවත්තන ස්ථානය දක්වා පමණක් වන අතර එම බස් රථ වල ගමනාන්තය පැහැදිලිව ඉදිරිපස වීදුරුවේ බස් රථය නවත්වන අවසාන ස්ථානය සඳහන් කළ යුතු වනවා. එමෙන්ම සෞඛ්‍යංශ විසින් ලබා දී ඇති උපදෙස් අනුව මුව ආවරණ සෑම මගියෙක් විසින්ම පැලඳ සිටිය යුතු අතර බස් රථ තුල මහජන සෞඛ්‍ය ආරක්ෂක පහසුකම් සලසා තිබිය යුතු වනවා. පාන් ඇතුළු බේකරි නිෂ්පාදනවල විල ඉහළ නැංවීමට බේකරි හිමියන්ගේ සංගමය තීරණය කර තිබෙනවා. ආනයනික ආහාර ද්‍රව්‍යවල බදු ඉහළ නැංවීම හේතුවෙන් බේකරි නිෂ්පාදනවල විල වැඩි කිරීමට සිදුවනු ඇති බවයි එම සංගමයේ සභාපති එන්.කේ. ජයවර්ධන මහතා සඳහන් කළේ. පරිප්පු අර්ථාපල් රතුළුණු සුදුළුණු මිරිස් සැමන් සීනි යෝගට් ඇතුළු ආහාර ද්‍රව්‍ය රැසකට පසුගිය 22 වෙනිදා සිට විශේෂ වෙළඳ භාණ්ඩ බද්දක් පැනවීමට රජය තීරණය කළා. ඒ අනුව අර්ථාපල් රතුළුණු සහ සුදුළුණු කිලෝවක් සඳහා රුපියල් 50ක විශේෂ වෙළඳ භාණ්ඩ බද්දක් පනවා තිබෙනවා. යෝගට් කිලෝවක් සඳහා පනවා ඇති විශේෂ වෙළඳ භාණ්ඩ බද්ද රුපියල් 800ක්. සම්පූර්ණ මයිසූර් පරිප්පු කිලෝවක් සඳහා රුපියල් 5ක්ද පියලිකල මයිසූර් කිලෝවක් සඳහා රුපියල් 10ක් ලෙසද මෙම විශේෂ වෙළඳ භාණ්ඩ බදු පනවා තිබෙනවා. ඒ අනුව ඉදිරියේදී පාන් ඇතුළු බේකරි නිෂ්පාදන ඉහළ නැංවීමට සිදුවන ඇති බවයි බේකරි හිමියන්ගේ සංගමය පවසන්නේ. ලංකාවේ බේකරි වල පාවිච්චි කරගන්නේ පාම් ඔයිල්. ඒ පාම් ඔයිල් වලින් තමයි ලංකාවේ තියෙන සේරම් මාර්ගරින් වර්ග හදන්නේ. දැන් පිටරටින් මාර්ගරින් දෙනකොට රුපියල් 215ක් තියෙච්ච ටැක්ස් එක එකපාරට රුපියල් 650ක් දක්වා වැඩි කරලා තියෙනවා. අපි දැන් රජයේ ගියා හිටනවා මේ ක්‍රමවේදය තුළ ලංකාවට ඇතුළේ මාර්ගරින් නිෂ්පාදනය කරන්න ඕනේ. මේ නිෂ්පාදනය කරා වගේම නිෂ්පාදන කරන ආයතන කරන්නේ පිටරටින් ගිහින මාර්ගරින් එක මැච් කරනවා. අර ඩියුටි 600 දාලා මිල වැඩි කරනවා මේ එක. දැන් පිටරටින් ගිහින වෙන්නේ ඒකේ මාර්ගරින් කම්පැනි වලට අනිවාර්යයෙන්ම මොකක් හරි පාලන මිලක් හරි දාලා ඒක පාලනේ බාර ගන්නවා රජය. මම ටැක්ස් එක වැඩි කරාන නැත්නම් අපිට පිටරටින් ගේන්නත් බෑ. ලංකාවේ හදනේවත් ගණන් ගන්නවා. ඒත් එක පාම් ඔයිල් වල රුපියල් 200 ටැක්ස් එක දුවන එක රුපියල් 300 කරලා ආයේ 70ක් වැඩි කරලා තියෙනවා. ඒක අනිවාර්යයෙන්ම ඉදිරියේදී මේ පිළිබඳව විසඳුමක් නැත්නම් අනිවාර්යයෙන්ම බේබි නිෂ්පාදන සියලුම දේවල් මිල වැඩි කිරීමක් කරන්න සිද්ධ වෙනවා. ලොව පුරා ස්ලාම් බැතිමතුන් මහත් බැතියන් සමරන රාමසාන් උත්සවය අදට යෙදී තිබෙනවා.
පුරා මාසයක් උපවාස ශීලයේ රැකීමෙන් පසු නවසඳ දැකීමත් සමග ආරම්භෙන රාමසන් උත්සවය ඉස්ලාම් ජනතාවට ආගමික වශයෙන් සුවිශේෂී දිනයක්. අල්ලාහ් දෙවියන් විසින් ඉස්ලාම් ජනතාවට වගකීම් පහක් අනිවාර්ය කර තිබෙනවා. ඉන් හතරවන වගකීම වන්නේ රාමසන් උපවාස ශීලයයි. සමානාත්මතාවයේ දිනේ හෙවත් ඊතුල් ෆීතර් දිනේ ලෙසද රාමසන් දිනය හඳුන්වනු ලබනවා. ඉස්ලාම් දහමට අනුව රාමසන් උපවාස ශීලයේ යනු නිරා ආහාරව සිටීම පමණක් නොවේ. ඉන් ආධ්‍යාත්මික ශික්ෂණයද තහවුරු කරනවා. අද දිනේ තුලදී ඉස්ලාම් ජනතාව ಜಾති ආගම් ભેදෙන් තොරව සිය අසල්වාසීන් සමග සතුට බෙදා ගැනීමද විශේෂත්වයක්. මේ අතර රාමසන් දිනේ වෙනුවෙන් ජනාධිපතිවරයා අග්‍රාමාත්‍යවරයා හිටපු ජනාධිපතිවරයා සහ හිටපු විපක්ෂ නායකවරයා සුබපැතුම් එක් කර තිබෙනවා. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා සිය රාමසන් දින පණිවිඩය මගින් පෙන්වා දෙන්නේ ඉස්ලාම් ධර්මයේ ගොඩනැගී ඇති කුළුණු පහෙන් එකක් වන අස්සවුම් හෙවත් රාමසන් උපවාසය පිළිබිඹු කරන්නේ ලෞකික ආශාවන්ගෙන් දුරස් වී පවිත්‍ර යහපැවැත්මෙන් පරමාදර්ශී පිළිවෙතක පිහිටීම බවයි. එමෙන්ම අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා සිය රාමසන් දින පණිවිඩය මගින් පවසන්නේ කොවිඩ් 19 පැතිරියාම වැළැක්වීමේ පියවරක් ලෙසින් ආරක්ෂක සහ සෞඛ්‍ය බලධාරීන් නිර්දේශ කර ඇති මාර්ගෝපදේශ පිළිපැදිය යුතු බැවින් පසුගිය වසරවල මෙන් නොව මෙවර රාමසන් උත්සවය ඉතාචාම් ආකාරයෙන් සැමරිය යුතු බවයි. මේ අතර හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාද රාමසන් දිනේ වෙනුවෙන් පණිවිඩයක් නිකුත් කර තිබෙනවා. එමගින් හිටපු ජනාධිපතිවරයා පවසන්නේ රාමසන් උපවාසය නිමා කරමින් ඊදුල් ෆීතර් උත්සවයේ සමරනු ලබන ශ්‍රී ලංකා වාසී සහ සමස්ත ලෝකවාසී මුස්ලිම් බැතිමතුන්ට තම උණුසුම් සුබපැතුම් එක් කරන බවයි. මේ අතර හිටපු විපක්ෂ නායක සහ වත්මන් සමගි ජනබලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතා සිය රාමසන් දින පණිවිඩය මගින් පවසන්නේ නවසඳ බැලීමෙන් පසුව සමරන රාමසන් දිනේ හෙවත් ඊදුල් ෆීතර් උත්සවය තුලින් ගම්ය කරනුයේ සමානාත්මතාවයේ මාහැඟි පණිවිඩය බවයි. එමෙන්ම සියලුම ඉස්ලාම් බැතිමතුන්ට තමා සුභාශිංසන එක් කරන බවත් හිටපු විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා සිය පණිවිඩය මගින් ප්‍රකාශ කර තිබෙනවා. මේ අතර ඉස්ලාම් බැතිමතුන් රාමසන් උත්සවය සමරමින් නිවසේ සිට ආගමික වතාවත් මෙලෙස සිදු කළා. මේ අතර වෙනදාට රාමසන් උත්සව සමයේ බැතිමතුන්ගෙන් පිරී ඉතිරි පවතින මක්කම මෙවර ඉස්ලාම් පූජකවරුන්ට පමණක් සීමා වුණා. එමෙන්ම ලොව පුරා ඉස්ලාම් බැතිමතුන්ද මෙවර රාමසන් උත්සවයේ සමරනු ලැබුවේ තම නිවසේ සිටයි. කොවිඩ් 19 වෛරසය හමුවේ සියලු ශ්‍රී ලාංකිකයින්ට අද වන විට ඉතිරි වෙත්තේ ශ්‍රී ලංකාව යළි ගොඩනැගීම පමණක් බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා නිවේදනයක් නිකුත් කරමින් පවසනවා. අග්‍රාමාත්‍යවරයා නිකුත් කළ මාධ්‍ය නිවේදනයෙන් උපුටා ගැනීම කිහිපයක් ජාත්‍යන්තර මූල්‍ය අරමුදලට අනුව 2014 දී ශ්‍රී ලංකාව ආසියාවේ වේගයෙන්ම සංවර්ධනය වන රටක් ලෙස විය. 2006-2009 යුද සමයේ වසරකට 6% වූ සාමාන්‍ය ආර්ථික වර්ධන වේගය යුද්ධයෙන් පසු 2010-2014 කාල පරිච්ඡේදයේ 7.4% දක්වා වැඩි විය. 2014 අවසානයේ 7299ක් වූ කොටස් වැළඳ පොලේ සමස්ත මිල දර්ශකය 2019 ඔක්තෝබර් මාසය වන විට 5990ක් දක්වා අඩු විය. 2019 පාස්කු ඉරිදා බෝම්බ ප්‍රහාරය නිසාද ලංකාවේ ආර්ථික බිඳවැටීම තවත් උත්සන්න විය. කොවිඩ් 19 වසංගතය විසින් මුළු ලෝකෙම ගිලගනු ලැබුවේ එවන් තත්ත්වයක් යටතේය. කොවිඩ් 19 නිසා සියලුම ශ්‍රී ලාංකිකයින්ට අද ඉතිරි වෙත්තේ එක විකල්පයක් පමණි. ඒ ශ්‍රී ලංකාව ගොඩනැගීම පමණයි. කොවිඩ් 19 වසංගතය ලංකාවට එන විට බලයේ සිටියේ යහපාලන කල්ලිය නම් මෙරටට යන කල දසාව ගැන අමුතුවෙන් කිව යුතු නැත. උපුටා ගැනීම අවසන්. අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ. වත්මන් රජය පාර්ලිමේන්තු ඔක්නොමැතිව ඒකාධිපති පාලනයක් ගෙන යන බව හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී තලතා අතුකෝරළ මහත්මිය පවසනවා. එයද කොළඹ පැවති මාධ්‍ය හමුවකදී මේ රටට කෝවිඩ් වසංගතය සම්බන්ධයෙන් ලැබිච්ච මුදල් ආධාර ගැන අපි කතා කරන්න තැනක් නැහැ. අපිට දැනගන්න විදියක් නැහැ. පාර්ලිමේන්තු කැඳවීමක් නැහැ. ඒකාධිපති ගමනක් යනවා. 225 මේපා කියලා සමහර අය කියනවා. අපි කියන්නේ පාර්ලිමේන්තුව කැඳවන්නේ නැත්තම් මේ රජය නියෝජනය කරන හැම කෙනෙකුටම වග කියන්න වෙනවා. අද ජනාධිපති ලේකම්වරයාගේ උපදෙස් පරිදි හරි මුදල් අමාත්‍යාංශයේ ලේකම් හැටියට කටයුතු කරන මුදල් අමාත්‍යාංශයේ ලේකම්තුමාට මේ වට ඉදිරියේදී වග කියන්න වෙනවා රටේ මුදල් පරිහරණය කිරීම සම්බන්ධයෙන් කරගෙන යන වැඩසටහන පිළිබඳව. වත්මන් රජය සාර්ථක ලෙස කොවිඩ් 19 වෛරසය පාලනය කළද එය විපක්ෂය අගයනු කළ බව හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී චන්දිම වීරකුඩි මහතා පවසනවා. එයද කොළඹ පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින්
2014ට කලින් ඛනිජ තෙල් මිල ඩොලර් 130 ගානට තියෙන කොටත් රජයේ බර දරාගෙන ජනතාවට පහසු මිලට ලබා දෙන්න කටයුතු කරපු අතීතයේ මතක නැහැ. ඒ නිසා මේ තත්වය උහුලන්න බැරි කණ්ඩායම් වලට අද ජනතාව ඉදිරියට යන්න බැරුව බීතියටපත් වෙලා මැතිවරණ එපා කියනවා. කොවිඩ් මර්ධනය කොපමණ හොඳට කරත් ඒ පිළිබඳ කිසිම අගය කිරීමක් ඒ නායකයන් කීප දෙනා මේ කටින් අහන්න ලැබෙන්නේ නැහැ. හැබැයි මතක තියාගන්න රටේ ජනතාව මේ වැඩපිළිවෙල අගය කරනවා. ජනතාව ප්‍රජාතන්ත්‍රවාදය අගය කරනවා. දේශපාලන බලපෑම් වලට යටත් නොවි මැතිවරණ කොමිසම ස්වාධීනව කටයුතු කරන බව හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී ගයන්ත කරුණාතිලක මහතා පවසනවා. එයද ගාල්ල ප්‍රදේශයේ පැවති මාධ්‍ය හමුවකදී. ඉතාමත්ම සතුටු වෙනවා මැතිවරණ කොමිසම ස්වාධීන කොමිසමක් හැටියට පවත්වන්න ලැබීම ගැන. මැතිවරණ කොමිසමට අවස්ථාව ලැබුණු විගසම රටේ ජනතාව ගැන කල්පනා කරලා ඡන්දය කල් දාන්න ක්‍රියාත්මක වුණා. ඒ නිසා ජනතාවගේ වාසනාවට විශාල පිරිසක් මේ වසංගතයෙන් බේරා ගැනීමට පුළුවන්කම ලැබුණා. ආණ්ඩුවට ඕන ඕන විදියට මැතිවරණ පවත්වන්න මැතිවරණ කොමිසම සූදානම් වුණේ නැහැ. ඒ නිසා මේ ආණ්ඩුවට මැතිවරණ කොමිසම දකින්නේ නයාට අඳුකොළ දකින්නවා වගේ කියන තත්ත්වයට පත් වෙලා තිබෙනවා. කොරෝනා වෛරසය පාලනය වී ඇති අවස්ථාවක මැතිවරණයේ කල් දැමීම සුදුසු නොවන බව ආචාර්ය නාලක ගොඩහේව මහතා පවසනවා. ගම්පහ ප්‍රදේශයේදී මාධ්‍ය වෙත අදහස් දක්වමින් ඒ මහතා මේ බව සඳහන් කළා. පාර්ලිමේන්තු මැතිවරණය තවදුරටත් මේක දිගින් දිගටම ඇදගෙන යනවා නම් මේක ප්‍රමාද කරන්න උත්සාහ කරනවා නම් මං හිතන්නේ නැහැ ඒක මේ රටේ ජනතාවගේ යහපත සඳහා සිද්ධ වෙන දෙයක් කියලා. මොකද මේ වෙන විට කොරෝනා තත්ත්වය රජයේ සම්පූර්ණ වගේ පාලනය කරලා තියෙනවා. ඒක සීමා වෙලා තියෙනවා පොකුරු කීපයකට. ඒ තත්ත්වය යටතේ මැතිවරණය පවත්වන්නට සැබෑ අවශ්‍යතාවක් මැතිවරණ කොමිසමට තිබෙනවා නම් මැතිවරණය පවත්වන්නට පුළුවන්. දැන් මැතිවරණ කොමිසම ගිහිල්ලා කියලා තියෙනවා 20 වෙනිදා මැතිවරණය පවත්වන්න බෑ කියලා. එහෙමනම් මැතිවරණ කොමිසම කියන්න ඕනේ හැකිදාක ඉක්මනට මේ මැතිවරණය පවත්වන්න කෙසේද කියා එසේ කීමේ යුතුකම උන්ට තිබෙනවා කියලා අපි විශ්වාස කරනවා. මොකද මැතිවරණයක් අවශ්‍යයි මේ රට ඉදිරියට යන්නට. රජයට මුදල් නොමැති වීම හේතුවෙන් රාජ්‍ය සේවකින්ගේ වැටුප් කප්පාදු කරන බව හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී කුමාර වෙල්කම් මහතා පවසනවා. ඒ කළුතර ප්‍රදේශයේදී මාධ්‍ය වෙත අදහස් දක්වමින් අපේ නායකයා සජිත් ප්‍රේමදාස මහත්තයා කියනවා රුපියල් 5000ක් නෙවෙයි හරිනම් රුපියල් 20000ක් දෙන්න ඕනේ පවුලකට. දැන් ආණ්ඩුවට සල්ලි නැහැ. ඒකනේ මේ රජයේ සේවකයන්ගේ පඩි කපන්නේ. ඒකනේ ඕ ටයිම් ගෙන්නේ. ඒක නිසා ඒකනේ බදු වැඩි කරේ. දැන් මහලොකුට පැහැව නේද? දැන් සැපද? ලුණු හම්බුණාද? අල හම්බුණාද? පරිප්පු ගාන කීයද? අපි කොහොමද දුන්නේ කියලා ඇහුව නේද? දැන් කොහොමද? දැන් මිනිස්සුන්ට කණ්ඩ හම්බෙනවද? දැන් අල කීයද? පරිප්පු කීයද? කෝ 170 එකක් හම්බෙනවද? දැන් අපිට අහන්න ආන්න වෙලා තියෙනවා. කොරෝනා වසංගතයට මුවාවී එක්සත් ජාතික පක්ෂය මැතිවරණයේ කල් දැමීමට උත්සාහ කරන බව අමාත්‍ය එස්.එම්. චන්ද්‍රසේන මහතා පවසනවා. අමාත්‍යවරයා මේ බව පැවසුවේ අනුරාධපුර ප්‍රදේශයේ පැවති මාධ්‍ය හමුවකදී. මේ ලෝකෙම මේක තුරන් කරනකන් ඡන්දේ නොතිය ඉන්න කියලාද කියන්නේ ඔය විපක්ෂ මන්ත්‍රීවරු. සෞඛ්‍ය අංශවල නිර්දේශ මත ඒ අත්වලට බ්ලවුස් දාලා ෆේස් මාස්ක් දාලා ඒ වගේම මීටරේ දුර තියලා ඒ වගේ එක ඡන්ද පොලක් තියෙනවා නම් ඒක දෙකක් තුනක් කරයි. ඒ ජනතාව අවුවේ තියෙන වැඩ පිළිලක් කරන්න මැතිවරණ කොමිසම. මැතිවරණ කොමිසමේ සභාපතිතුමා 1983 ඉඳන් මැතිවරණ දෙපාර්තමේන්තුවේ වැඩ කරපු නිලධාරිය. මේ ටයර් සාරවල් උඩින් ගිහිල්ලා චන්දපොලට ගිහිල්ලා චන්දේ දුන්න මිනිස්සු ඉන්නවා මේ රටේ. මේ එහෙම දෙයක් අද රටේ නැහැ. මේක ලොකු ප්‍රශ්නයක් වෙලා තියෙනවා අද සජ්ජාතික පක්ෂයට. මේගොල්ලෝ මේ මැතිවරණට බය හැංගෙන්න හදන්නේ. මීට සුළු මොහොතකට පෙර තවත් කොවිඩ් 19 ආසාදිතින් 20 දෙනෙක් මෙරටින් හමු වී තිබෙනවා. ඒ අනුව මෙරටින් වාර්තා වන සමස්ත ආසාදිතින් සංඛ්‍යාව 1138ක් වෙනවා. අද දින තුල ආසාදිතින් 49 දෙනෙක් හමු වුණා. දැන් රටවටා පුවත් කිහිපයක් කෙටි. මවකගෙන් අතරමං වූ මසක පමණ අලිපැටවකු බෝගස් වැව සිවිල් ආරක්ෂක බලකා මොරපොල වෙත පැමිණ තිබෙනවා. එහිදී සිවිල් ආරක්ෂක බලකා නිලධාරීන් සහ බෝගස් වැව පොලිස් නිලධාරීන් වනජීවි නිලධාරීන් දැනුවත් කොට අලිපැටව අල්ලා වනජීවි නිලධාරීන් වෙත බහර දී තිබෙනවා. නීති විරෝධී මත්පැන් නිෂ්පාදනය කර වතු කම්කරුවන් හට අලෙවි කරමින් සිටි සැක්කරුවන් දෙදෙනෙකු භගවන්තලාව පොලිසිය විසින් අත්අඩංගුවට ගෙන තිබෙනවා.
සේව් ලයිෆ් සංවිධානය සහ මොරටුව ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේක මොරටුව ප්‍රදේශයේ අඩු ආදායම් ලාභී පවුල් සඳහා එළවලු මලු ලබා දීමේ වැඩසටහනක් ක්‍රියාත්මක කර තිබෙනවා. ඒ මොරටුව ශාන්ත සෙබස්තියන් මුනිතුමන්ගේ දේවස්ථානයේදී අධික වේගයෙන් ධාවනය වූ යතුරුපැදියක් ගේට්ටුවක ගැටී සිදු වූ අනතුරකින් හැටන් ප්‍රදේශයේ තරුණයෙකු ජීවිතක්ෂයට පත්ව තිබෙනවා. අනතුර සිදුවන ආකාරය අසල නිවසක සවි කර තිබූ ආරක්ෂිත කැමරාවක මෙලෙස සටහන්ව තිබුණා. දැන් විදෙස් පුවත් රම්සාන් උත්සවයට සමගාමීව තලිබාන් සංවිධානය විසින් ඇෆ්ගනිස්තාන රජය සමග දින තුනක සටන් විරාම ගිවිසුමකට එළඹ තිබෙනවා. ඇෆ්ගනිස්තානයේ තලිබාන් වරුන් දින තුනක සටන් විරාමයක් ප්‍රකාශයට පත් කර තිබෙනවා. රම්සාන් ආගමික උත්සවය වෙනුවෙන් එම සටන් විරාමය අද සිට ක්‍රියාත්මක වන බවයි තලිබාන් සංවිධානය ප්‍රකාශ කර ඇත්තේ. මෙමගින් රටතුල පවතින ප්‍රචණ්ඩකාරී ක්‍රියා අවම කිරීම අපේක්ෂා කරනවා. එසේම මෙම පියවර ඇෆ්ගනිස්තාන ජනාධිපති අශ්රෆ් ගානිගේ ප්‍රසාදයට ලක් වී ඇති අතර සටන් විරාමය අනුව ක්‍රියා කරන්නයි ඔහු ඇෆ්ගන් රජයේ හමුදා වෙතට දැනුම් දී තිබෙනවා. ඒ අනුව මෙම සටන් විරාමය ඇෆ්ගනිස්තානයේ දිගු කාලීන සාමයකට මුල් වනු ඇති බවටයි විදෙස් මාධ්‍ය වාර්තා කරන්නේ. කෙසේ නමුත් 2018 වසරේ රාමසාන් උත්සවය වෙනුවෙන් ඇෆ්ගනිස්තානයේ තලිබාන් වරුන් මෙවැනි සටන් විරාමයක් ප්‍රකාශයට පත් කළද එය දීර්ඝ කෙරුණේ නැහැ. රාත්‍රී පුවත් විකාශය අවසන්. තම තුන්සුම් පුවත් දැන ගැනීමට පිවිසෙන්න ලංකාවේ අංක 1 සිංහල වෙබ් අඩවිය www.sietanews.lk අපගේ වෙබ් අඩවියට යලිත් හමුවෙමු හෙට උදැසන 6ට. ඔබට සුබ රාත්‍රිය. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.